සුබ දවසක් ඔබ සැමට. අදත් මගේ channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට පෙන්වන්න යන්නේ BBQ sauce එකක් ගෙදරදීම වෙනස්ම ආකාරයකට සාදාගන්නේ කොහොමද කියලා. අපි දැන් බලමු මෙම sauce එක සාදා ගැනීමට අවශ්‍ය වන්නේ මොනවද කියලා. මම මෙම sauce එක සාදා ගැනීම සඳහා peach, apricot සහ apple යන පළතුරු පාවිච්චි කරනවා. ඔයාලා කැමති ඕනෑම පළතුරු වර්ගයක් භාවිතා කරන්න පුළුවන්. උදාහරණයක් විදියට හොඳින් ඉදුණු අඹ, ඇඹරැල්ලා, අන්නාසි පාවිච්චි කරන්න පුළුවන්. අපි sauce එක හදන්න පටන් ගමු. මුලින්ම තක්කාලි සහ සියලුම පළතුරු වර්ග කුඩා කැබලි වලට කපා ගන්න. මෙම කපාගත් තක්කාලි සහ පළතුරු වලට තක්කාලි පියුරි, මිරිස් කුඩු, කෑලි මිරිස්, ගම්බිරිස්, ලුණු, අබ ක්‍රීම්, පැණි, ඇපල් සිඩර් විනාකිරි, බල්සාමික් විනාකිරි, සෝයා සෝස්, රතු සීනි, සුදු ලුණු පවුඩර් සහ ටබාස්කෝ එකතු කර හොඳින් බ්ලෙන්ඩර් කරගන්න. දැන් අපි පෑන් එකකට තෙල් ස්වල්පයක් දමා එයට කුඩාවට කපාගත් ලුණු, ඉඟුරු කැබැල්ලක්, කුරුඳු පොතු සහ රෝස්මරි දමා ටෙම්පර් කරගමු. ටෙම්පර් කරගත් ලුණු මිශ්‍රණයට අපි මුලින් සාදාගත් තක්කාලි සහ පළතුරු ක්‍රීම් එක එකතු කරගමු. ඔබගේ රස පරිදි කැමතිනම් නැවතත් පැණි පොඩ්ඩක් එකතු කරගන්නට පුළුවන්. මෙම ක්‍රීම් එකේ ඝනත්වය වැඩි කර ගැනීම සඳහා පාන් පිටි ස්වල්පයක් එකතු කරගමු. පිටි එකතු කරගත් පසු විස්ක් එකක් ආධාරයෙන් මෙම මිශ්‍රණය හොඳින් මිශ්‍ර කරගන්න. ඔබට පෙනෙනවා ඇති බුබුලු දමමින් ටිකක් ඝනකම් sauce එකක් දැන් සෑදී තිබෙනවා. මේ අවස්ථාවේදී BBQ sauce එක සූදානම්. දැන් අපි මෙම sauce එක වෙනස්ම රසයක් ලබා ගැනීම සඳහා වීඩියෝවේ පෙනෙන පරිදි ස්මෝක් කරගමු. මම අද මේ සඳහා භාවිතා කරන්නේ වේලාගත් රෝස්මරි, තයිම් සහ බේ ලීව්ස්. දුමත් සමග අඩුම පැය 24ක් වසා තැබීමෙන් වඩාත් රසවත් ස්මෝක් BBQ sauce එකක් ලබා ගන්නට පුළුවන්. ස්මෝක් BBQ sauce දැන් සූදානම්. ඔබේ අදහස් ආයෝජන අපට ඉදිරිපත් කරන්න. මේ විදිහේ තවත් වීඩියෝ නැරඹීමට කැමති නම් මව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.